සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ProTech LK YouTube channel එකට. අද ඔයාලා එකතු වෙලා ඉන්නේ ProTech LK YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. මේ වීඩියෝ එකෙන් අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ Gmail account එක හදලා තියෙන ෆෝන් නම්බර් එක නැති වුණොත්, එහෙම නැත්නම් ඒ SIM එක නැති වුණොත් වෙන නම්බර් එකක් ඔයාගේ Gmail එකට ඇඩ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මුලින්ම ඔයා මේකට ඔයාගේ Gmail app එක ඕපන් කරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔයාලගේ ප්‍රොෆයිල් අයිකන් එක බලා ගන්න පුළුවන්. අන්න ඒකට ක්ලික් කරන්න. ඊට පස්සේ manage your Google account කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා personal info කියලා. අන්න ඒක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන්, ඔයාගේ ෆෝන් නම්බර් එක මෙන්න මේ විදිහට තියෙනවා. හරි, අපිට පුළුවන් මේ විදිහට මෙතනින් මේ නම්බර් එක නැති වෙච්ච නම්බර් එක මෙතනින් එඩිට් කරගන්න. මෙතන මේ තියෙන පැන්සලක් වගේ තියෙන අයිකන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේ විදිහට මෙතන නම්බර් එක චේන්ජ් කරන්න, අප්ඩේට් නම්බර් කියන එක ඊට පස්සේ ක්ලික් කරන්න. ඊට පස්සේ ඕනනම් මෙතනට ඔයාගේ තියෙන නම්බර් එකක් තියෙන නම්බරේ දාන්නත් පුළුවන්, use another number කියන එක ක්ලික් කරලා වෙන නම්බර් එකක් දාන්නත් පුළුවන්. ඉතින් මං දැන් ඔයාලට කියලා දෙන්නම් වෙන නම්බර් එකක් මෙතනට කොහොමද ඇඩ් කරගන්නේ කියලා. හැත්තෑවයි. හරි, ඊට පස්සේ මේ විදිහට නම්බර් එක ටයිප් කරගත්තට පස්සේ මෙතන next කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් get code කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. හරි, ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට කෝඩ් එකක් එනවා බලා ගන්න පුළුවන්. ඒක කොපි කරලා මෙතනට පේස්ට් කරගෙන වෙරිෆයි කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන කලින් තිබ්බ නම්බර් එක වෙනුවට අලුත් නම්බර් එක මෙන්න මේ විදිහට ඇඩ් වෙනවා. ඉතින් ඔයාගේ SIM එක නැති වෙලා නම් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ ඊමේල් එකට අලුත් ෆෝන් නම්බර් එකක් ඇඩ් කරගන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.